හරි හරි. හරි කරදරයක් නෑ නෑ මම හිතන්නේ යන්නේ. ඕකේ. ඕකේ ඕකේ. මොකද හිතන්නේ? කියන්නේ රොෂාන් ඔබේ අදහස. පැපරාසි මූණේ පැපරාසි නේ. ඔබේ අදහස කියපන්. ඉතින් රොෂාන් ඔයාගේ මං කිව්වේ ඔහොම වැඩ වෙනවා කියලා. චා මැක්ස් මද මට කොච්චර වෙලා තියෙනවද? හැබැයි මෙහෙම නම් වෙලා නෑ මචං. යන්න එන්න වෙලා යන්න මේ ප්ලෑන් කළා මචං. පැය දෙකකට කලින් යන්න එපා මචං. Thank you මේලුත් ගහලා ඉවරයි. කීයට ඇත්තටම ෆ්ලයිට් එක? දෙදාට නියොන්ට දැම්මා. හලෝ. Now another GR is ඔව්. That time based on the day. Which day? මම හිතුවේ දැන් මුන් ජෝක් කරලා ධ්‍යාන ජෝක් කරලා. මම පස්සේ.